රෝ 6 වලින් නැවැත්තුවා. අද මම පටන් ගන්න යන්නේ පාර්ට් 2 එකේදී රෝ 7 වලින්. එහෙනම් අපි බලමු කොහොමද කරන්න කියලා. 6 වෙනි රෝ එක ඉවර කරා. දැන් මම යන්නේ 7 වෙනි රෝ එකට. 7 වෙනි රෝ එකේදීත් ඉස්සෙල්ලා වගේ 2 චේන් වෙනුවට මම දාන්නේ එක චේන් එකක් දාලා මේ විදියට සිංගල් ක්‍රොෂේ එකක් දාලා ආයෙ මෙහෙම ගන්න එක. මම දැන් මේක last time පෙන්නන්නේ ආයි පෙන්නන්න ගියාම වෙලා යනවා. ඊට පස්සේ මම මේ දෙකට දානවා සිංගල් ක්‍රොෂේස් දෙකක්. ඉස්සලා වගේම 1යි 2යි. සිංගල් ක්‍රොෂේස් දෙකක් දාලා දැන් මම ඉන්නේ මගේ පැටර්න් එකේ මේක උඩට. මෙතනදී අපි මොකක්වත් විශේෂ දේවල් කරන්නේ නැහැ. එක සැරයක් පටලවනවා. මෙන්න මේ එක උඩට ගිහිල්ලා මේ ඩබල් ක්‍රොෂේ එකට කියන පළවෙනි ඩබල් ක්‍රොෂේ එකට ගිහිල්ලා දානවා ඩබල් ක්‍රොෂේ එකක්. ඊට පස්සේ ඊළඟ එකටත් ගිහිල්ලා ඩබල් ක්‍රොෂේ එකක් දානවා. ඔගොල්ලෝ දාන ඩබල් ක්‍රොෂේ එකක් දානකොට මම එක සැරේයි පටලවන්නේ මේක. එක සැරයක් යන්න ඕව කරනවා. ඊළඟට මේ දැන් මෙතන මේ දෙක දැම්මට පස්සේ යට තව දෙකක් තියෙනවනේ. ඒක මෙහෙම ගිහිල්ලා මේ යට කියන්නේ යටට යන්නේ මේ යටින් ආපු දෙක තියෙන්නේ. මේ දෙකෙන් මෙහෙම කරලා මේකටත් දානවා. එතකොට මගේ එක 3 වෙනි ඩබල් ක්‍රොෂේ එක මේක 4 වෙනි ඩබල් ක්‍රොෂේ එක. ඇත්තටම ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේස් දාගෙන යන්නේ. මෙහෙම ඊළඟට ආයි මෙතනක් තියෙනවා මේ යටින් ඇවිල්ලා ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේස් දෙකක්. ඒකෙත් පළවෙනි එකට යනවා ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ එකක් දානවා. ආයි ඒකේ දෙවෙනි එකට යනවා මේ. උගලන්ට පැහැදිලි මෙතන හතරක් තියෙනවා කියලා ඔයගොල්ලෝ දන්නවනේ. පෙවුන්නේ නැත්තම් පොඩ්ඩක් පාදලා අරගන්න. මෙහෙම කරලා ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේස් දෙකක් දාන්න. ඊට පස්සේ ආයෙත් සැරයක් මේ පේන දෙක තියෙනවනේ මේ දෙක උඩින් ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේස් මෙතනදී ඩබල් ක්‍රොෂේස් නෙමෙයි ඩබල් ක්‍රොෂේස් දාන්නේ. මේ විදිහට දානවා. දැන් මේකේ මෙතන තව එකක් ඉතුරු වෙලා තියෙන ඕගොල්ලන්ට පේනවා ඇති. මෙන්න මෙතන මේ සෙක්ෂන් එකේ නෙමෙයි මේ අන්තිම සෙක්ෂන් එකේ නෙමෙයි මෙන්න මෙතන දානවා අපි සිංගල් ක්‍රොෂේ එකක්. දැන් තාම අපි ඇල්පයින් සෙක්ෂන් එකට ආවේ නැහැ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ලස්සනට ඔයගොල්ලන්ගේ මේක ඇවිල් මේ ක්‍රොස් එක ලස්සනට පේනවා. මෙතනදි මතක තියාගන්න මෙන්න මේ ක්‍රොස් කරන ඒවා හතර විතරමයි මේ ඩබල් ක්‍රොෂේස් ගන්න. ඊට පස්සේ ඩබල් ක්‍රොෂේස් යන්නේ. ඊළඟට ඉස්සෙල්ලා වගේම දැන් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මෙතනින් තමයි පටන් ගන්න මේ ඇල්පයින් ස්ටිච් එක. දැන් මේක උඩින් මම දැම්මා සිංගල් ක්‍රොෂේ එක මේ half ඩබල් ක්‍රොෂේ එක. දැන් මම යන්න තියෙන්නේ මේකට. කියන්නේ මේක උඩින් තමයි මේ half ඩබල් ක්‍රොෂේ එක. දැන් මේ මැද්ද එක මේකෙදි අපි දාන්නේ ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ එකක්. මේ මෙතන ෆ්‍රන්ට් පෝස්ට් දෙක මැද්ද තියෙන එකට ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ එකක් දාගෙන මේ ඇල්පයින් ස්ටිච් එක හැමතිස්සෙම එහෙම කරගෙන එහෙම තමයි කරගෙන යන්නේ. දිගටම එකක් කරගෙන යන්න මේ ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ එකයි මේ half ඩබල් ක්‍රොෂේ එකයි. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති මේ කොටස නම් ඇල්පයින් සෙක්ෂන් එක. මෙහෙමම මෙතෙන්ටම ගිහිල්ලා මෙතනදිත් ආපහු ඉස්සෙල්ලා වගේම මේ උඩින් සිංගල් ක්‍රොෂේස් දාගෙන ඩබල් ක්‍රොෂේස් දාගෙන මේ යට ගිහිල්ලා අන්තිම දිකේදී half ඩබල් ක්‍රොෂේස් දෙකක් දාගන්න. මම මෙතෙන්ටම ගිහිල්ලා මේ ඔයගලන්ට පෙන්නන්න. මේක ගිහිල්ලා ඊට පස්සේ ආයි 1 චේන් එක දාලා මේ පැත්තට හරවලා යන්න ඕනේ. මම දැන් රෝ 7 ඉවර කරලා රෝ 8 එක සිංගල් ක්‍රොෂේස් රෝ එකක් දාගෙන ගියා මේ පැත්තට. ඊට පස්සේ දැන් මම පටන් ගන්න යන්නේ රෝ 9. මේක තමයි මගේ ලාස්ට් රෝ එක රෝ 9. රෝ 9 එකේදී අපි ඉස්සෙල්ලා වගේම 2 චේන් වෙනුවට මම කරන විදිහට කරා. ඊට පස්සේ දැන් මම පළවෙනි එකට යනවා දානවා half ඩබල් ක්‍රොෂේ එකක්. දෙවෙනි එකටත් යනවා half ඩබල් ක්‍රොෂේ එකක් දානවා මේ විදිහට දාලා දැන් මං ආයෙත් සැරයක් අර ක්‍රොස් සෙක්ෂන් එක කරන්නයි හදන්නේ මගේ රෝ 9 එකේදී. අපි ක්‍රොස් සෙක්ෂන් එක කරන්නේ රෝ 5 එකේදී රෝ 9 එකේදී විතරයි. දැන් රෝ සෙක්ෂන් මේ ක්‍රොස් සෙක්ෂන් එකේදී ඉස්සෙල්ලා වගේම අපි දෙපාරක් පටලවාගෙන
මේකේ යනවා 1 2 3 වෙනි එක. දැන් මෙහෙම ගණන් කරනම 1 2 3 තුන්වෙනි චේන් එකට ගිහිල්ලා තුන්වෙනි එකට ගිහිල්ලා අපි දානවා ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක් මේ අයිසරයක්. මෙහෙම කරලා දානවා. ඊට පස්සේ ආයි මේ ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක් දානවා හතරවෙනි එකටත් ඉස්සෙල්ලා වගේමයි. මෙහෙම දානවා. දැන් අපි මේ ආයතරක් මෙන්න මේ දෙකට අපි දාලා නැහැ. අපි දැන් ආයි යනවා ට්‍රබල් ක්‍රොෂේ එක. මම මේ වගේ දෙපාරක් පටලවගෙන මේක මෙහාට ඇද්දට පස්සේ මෙහෙම වැද්දාන් පස්සේ ඔයගලන්ට පේනවා මෙතන මේ පළවෙනි එකයි දෙවෙනි එකයි. දැන් මම ඒකේ පළවෙනි එකට යනවා දානවා ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක් මේ විදිහට. ඔන්නක කෙලවර ලොකු වුණා. මම දෙපාරක් පටලවගෙන මේක මේ අතට ඇදලා මෙන්න මේකේ පේනවා ඇති 1 2. මේකේ පළවෙනි එකට ගිහිල්ලා දානවා ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක්. මේ විදිහට ඊට පස්සේ ආයි දෙපාරක් පටලවාගෙන මේකේ දැන් ඊළඟ එකට දෙවෙනි එකට මේක තමයි දෙවෙනි ස්ටිච් එක. දෙවෙනි ස්ටිච් එකට ඇවිල්ලා දානවා ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක් ආයිත් සරේ. පැටරුණා. මේ විදිහට ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක් දාගත්තා. ඊට පස්සේ ආයි දෙපාරක් පටලවගෙන මේකෙත් 1 2 පළවෙනි දෙක අතහැරලා තුන්වෙනි එකට ගිහිලා දානවා ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක්. මේ විදිහට ආයි හතරවෙනි එකට ගිහිල්ලා දානවා ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක්. පැටර්න් එක හතරවෙනි එකට ගිහිල්ලා දානවා ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ක්‍රොෂේ එකක් මේ විදිහට. ආයි දෙපාරක් පටලවගෙන ආයි එනවා මෙතන මේ පළවෙනි එකයි දෙවෙනි එකයි. මම පළවෙනි එකට ගිහිල්ලා මේක මේ උඩින් යන්නේ පටලවන්නේ. මෙහෙම ගිහිල්ලා දාන ෆ්‍රන්ට් පෝස්ට් ට්‍රබල් ආයි දෙපාරක් පටලවෙනවා. ඊට පස්සේ දෙවෙනි එකට යනවා. මේක තමයි මගේ දෙවෙනි ස්ටිච් එක. ඔයගොල්ලෝ මේක නිකන් නූල් අක්කරගෙන කරලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලි වෙයි කොහොමද කරන්න කියලා. ඊට පස්සේ දැන් මගේ මේකේ ලාස්ට් ස්ටිච් එක මේකනේ මෙන්න මේක. කියන්නේ මෙන්න මෙතන. මේ ස්ටිච් එකනේ. මේ ස්ටිච් එකේ මෙතනට ගිහිලා දානවා half double crochet එකක් මේ විදියට. ඊළඟට දැන් මට ඔයගොල්ලන්ට පේනවා ඇති මේක තමයි මගේ alpine stitch section එක. මේ alpine stitch එක පටන් ගන්න මේකේ. ඒකේ වුණාට alpine front post double crochet එකක්. ඒක උඩින් අපි දාන්නේ මේ half double crochet එකක්. අපි ආයේ උඩින් front post එකක් දාන්නේ. ඒක half එකක් දාලා ඊට පස්සේ මේ දෙක මැදින් තියෙන එකට තමයි අපි පටන් ගන්නෙ මේ front post double crochet එකක් දාගෙන. මෙන්න මේක මේ විදිහට තමයි යන්නේ. ඒක අමාරු නෑ පොඩ්ඩක්වත්. මේ ඇත්තටම මේක මේ ඇසට හුරු වුණාන් පස්සේ මේක කරන්න හරිම ලේසියි. අර ඇසට හුරු වෙනකන් තමයි චුට්ටක් වෙන්නේ. ඒ හින්දා මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් පටන් ගන්න ඉස්සෙල්ලා මේක දෙතුන් සැරයක් කරලා වරදිනවා. මුලදී මට වුණත් වරදිනවා. මාත් දෙතුන් සැරයක් කරලා ඇසට හුරු වුණාට පස්සේ තමයි මගේ ඇත්ත ප්‍රොජෙක්ට් එක කරන්න යන්නේ. ඉස්සෙල්ලා ඇසට හුරු වෙලා අතට හුරු වෙනකන් නිකන් එකක් කර අරගෙන නිකන් නූල් කැලක් අරගෙන මේක කරලා බලන්න කීප සැරයක්. ඒ කීප සැරයක් කරනකොට ඔයගලන්ට නිකාම මේක අතට හුරු වෙනවා. ඇත්තටම මේ ලොකු දේවල් නෙමෙයි මේවා. එහෙනම් මේ විදිහට ආයි ඊළඟට මෙතන ඉඳන් දැන් මේක ලාස්ට් රෝ එකනේ. ඊළඟට අපි 10th එක ආයිසරය මේ පැත්තට එනවා. 10th රෝ එක ඇවිල්ලා 11th රෝ එකේ ඉඳන් 11th රෝ එක කියන්නේ අපි ආයි ස්ටාර්ට් කරන්න ඕනේ. රෝ 3 වල ඉඳන් තමයි 11th රෝ එක පටන් ගන්න. කියන්නේ මේක. රෝ 3 වල ඉඳන් 3 4 5 6 9 10 වෙනකන් ගිහිල්ලා ආයි 3 වලින් කියන්නේ පටන් ගන්න ඕනේ. මම මේ පින්තූරෙත් ඔයගලන්ට ෂෙයා කරන්න කමියුනිටි සෙක්ෂන් එකෙන්.
ඔයගලන්ට මේකත් බලා ගත හැකි. මේක මේ මගේ අතින් වැරදිලා ස්ටිච් එකක් වැඩිපුර මම මේ දාලා තමයි කරලා තියෙන්නේ. ඒක මේක අයින් කරලා තියෙන්නේ. මෙතන තියෙන්න ඕනේ multiples of 10. මෙතන තියෙන multiples of 10+1 ස්ටිච් මට වැරදිලා. ඒක මම කවුන්ට් කරනකොට මේ විදිහට මේක බලාගෙන කරන්න ටිකක් වෙලා කරනකොට මේක ඕනෙත් නැහැ පැටර්න් එක ඕනෙත් නැහැ ඔයගොල්ලන්ට නිකම්ම මතකයෙන්ම කරත හැකි ටිකක් කරනකොට කියන පැටර්න් එක අල්ලගත හැකි ඔයගොල්ලන්ට. එහෙනම් දැන් මම මේකේ මට ඕන කරන මේ අපි පෙන්නපු විදිහට පැටර්න් එක මේ මම ගොතාගත්තා. මට ඕන ලෙන්ත් එක කියන්නේ අඟල් 15ක් මේ දිගට ගොතාගත්තා. දැන් මම මේක පොඩ අඩු කරලා මේ කර්ව් එක ඇති කරගන්න යන්නේ. මෙන්න මේ විදිහට මේක මේ බෙල්ල කර පොඩ්ඩක් කර්ව් කරගන්න. ඉස්සෙල්ලා මම පටන් මේක බෙදුවා කොටස් 3කට. මම මේක නිකන් මේ ආපු ලෙන්ත් එක මෙතන අඟල් 2.5ක් වගේ හිටින්න මැද මම මේක ස්ටිච් ටික වෙන් කරගත්තා. මෙතන ඉඳන් මෙතෙන්ටත් මෙතන ඉඳන් මෙතෙන්ටත් මේ එක ප්‍රමාණෙ වෙන්න. මේ තමයි මැද විවරේ. මෙන්න මේ විවරේ මෙතන ඉඳන් තමයි අඩු කරගෙන යන්නේ. දැන් මම මෙතන ඉඳන් තමයි මෙහෙම අඩු කරගෙන යන්නේ. මේකත් මෙතන ඉඳන් මෙහෙම අඩු කරගෙන යනවා. මේ මෙතන මගේ තියෙන්නේ මේ කේබල් එක 11 වෙනකන්. දැන් මම මෙතන අඩු කරගෙන ගිහිල්ලා මෙන්න මේ මට්ටමේදී මේක නවත්තන්න ඕනේ. ඒකයි මම මේ මෙතන ස්ටිච් එකක් දාලා තියෙන්නේ. නමුත් මෙතන ඉඳන් මෙතෙන්ටයි මේ ටිකයි එක සමාන ස්ටිච් ගන්නක් තියෙන්නේ. ඊට පස්සේ මේ කියන්නේ මෙතන ඉඳන් මෙතෙන්ට මම ගත්තා ස්ටිච් 19ක් ගත්තා. මෙතන ඉඳන් මෙතෙන්ට ස්ටිච් 19ක් තියෙනවා. එහෙම අරගෙන මේ මැද ටික ඉතුරු කරේ. ඊට පස්සේ මම මෙතනදී ඉවරෙච්ච එක මම මෙතෙන්ට වෙනකන් ආවා. සිංගල් ක්‍රොෂේ රෝ එකක් ආවා. දැන් මෙතනදී ඉස්සල්ලා වගේ පළවෙනි රෝ එකේ මම අඩු කරන්න යන්නේ නෑ. මම මෙහිම මේ ටික දැන් මෙතන මම දානවා මේ ඩබල් ඉස්සල්ලා වගේම 2 චේන් එන එකක් ගත්තේ. ඊට පස්සේ මෙතෙන්ට දානවා මේ ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ ආයි හාෆ් ඩබල් ක්‍රොෂේ එහෙම දාගෙන ගිහිල්ලා මේකත් ඉස්සල්ලා වගේම මේ මගේ 4 වෙනි රෝ එක. ඇත්තටම මම 3 ඉන්න පටන් ගන්න ඕනේ. දැන් මේ 5 වෙනි රෝ එක කියන්නේ 5 වෙනි රෝ එක මෙහෙම ගිහිල්ලා මෙතනින් ආයි ඇවිල්ලා මේ පැත්තට එනවා 6ත් අරගෙන 7 වෙනි රෝ එකේදී මම පෙන්නන්නම් මම කොහොමද මේක අඩු කරන්නේ කියලා. දැන් මගේ 4 වෙනි රෝ එක කරා. ඒ කියන්නේ සිංගල් ක්‍රොෂේ රෝ එක කරා මෙතනට වෙනකන්. දැන් මම යන්නේ 5 වෙනි රෝ එක. 5 වෙනි රෝ එකේදීත් පටන් ගන්නමේදී අපි 2 චේන් ගන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා දැන් මම 2 චේන් ගන්න නැතුව මොකද්ද කරන්නේ කියලා. ඊළඟට අපිට තියෙන්නේ මෙතන ඊළඟ එක ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ ගාව තියෙන මේක පිටෙන්දි දාන්නේ සිංගල් හාෆ් ඩබල් ක්‍රොෂේ. මම හාෆ් ඩබල් ක්‍රොෂේ එක මෙහෙම ඉවර කරන්නේ නෑ. ඒක අරගෙන මං යනවා මේ මෙතන ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ දාන්න ඕනේ. එකට ගිහිල්ලා ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ එකක් දාලා මම මේ ටික කොහොම එකට තමයි ඉවර කරන්නේ. එතකොට මගේ ස්ටිච් දෙකක් තීච් එක දැන් එකක් වෙනවා. ඊළඟට මම මේ ඊළඟ එකට යනවා. දානවා half double crochet. ඊළඟ එකට යනවා දානවා double crochet front post double crochet. මේ විදිහට මෙතෙන්ට ආවට පස්සේ දැන් මේ 5th row twisting කරන්න ඕනේ. 5th row twisting chain කියන්නේ මෙන්න මේක. මේ අර triple front post triple crochet කරන section එක ඒක කරලා මෙතෙන්ට වෙනකන් ගියාට පස්සේ ආයි ඊළඟට තියෙන අපිට row 6 single crochet row එකක් මේ අතට ඇවිල්ලා row 7 වලදී මම ආයි join වෙන්න. මම හිතන ඔයාලට පැහැදිලි ඇති කියලා මම කියන එක. row 7 මම යන්නේ දැන් row 7 වලට. row 7 වලදී තමයි මම පළවෙනි මේකේ අඩු කරන එක කරන්න යන්නේ. මම මෙතනදී පළවෙනි එකට කියන්නේ මෙතන 2 chain එක ගත්තා. ඊට පස්සේ ඊළඟ එකට ගිහිල්ලා half double crochet එක දානවා. ඒ කියන්නේ එහෙම කරලා අරගෙන half double crochet එක ඉවර කරොත් ඉවරයිනේ. මම ඒක ඉවර කරන්නේ නැහැ. මම ආයි මේක පටලවලා මෙතන මේ දෙක අතරතුරේ තියෙන මේ ඉස්සෙල්ලා half double crochet එකට ගිහිලා දානවා front post double crochet. අපි ඉස්සෙල්ලා කරා වගේම alpine stitch එක. හැබැයි දැන් මම ඉවර කරන්න යන්නේ මෙන්න මේ stitch හතරම එකට. ඒ කියන්නේ එතකොට මගේ එක stitch එකක් අඩු වෙනවා. කියන්නේ මේ stitch දෙකක් එකට කරන එක. ඊට පස්සේ මම මෙතෙන්ට ගියා. දානවා half double crochet එකක්.
ඊට පස්සේ එකට ගියා දානවා ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ එකක්. ඒ විදිහට මේක ඉවර කරන්න. මෙතනට ආවහම තියෙන්නේ අපිට 8 ෆ්‍රන්ට් පෝස්ට් ඩබල් ක්‍රොෂේ ටික දාගෙන මෙතනට යන්න. මෙතනින් පස්සේ ආයි අපි 8 වෙනි රෝ එක මේ පැත්තට සිංගල් ක්‍රොෂේස් දාගෙන දැන් 9 වෙනි රෝ එකේ ඉස්සරලා වගේ මෙතනට ආව. දැන් මම 8 වෙනි රෝ එක සිංගල් ක්‍රොෂේස් පේඩියම දාගෙන මෙතනට ආව. 9 වෙනි එකෙත් මම 2 chain ගත්තා. ඊළඟට අපිට මෙතනට යනකොට මෙතනට හදන්න තියෙන්නේ ආයි half double crochet එකක් ඉස්සෙල්ලා වගේ මෙහෙම අරගෙන ඊළඟ එකට ගිහිලා දානවා front post double crochet එකක් දාලා මේ හතරම එකට ඉවර කරනවා. එතකොට ආයි එකක් අඩු වෙනවා. මේ විදිහට ඉස්සෙල්ලා ඊළඟ එකට යනවා. ඊළඟට දානවා ආයි half double crochet එකක්. ඊළඟ එකට යනවා දානවා front post double crochet එකක්. මේ විදිහට මේක මෙහෙම කරගෙන යන්න. දැන් අපි ඉන්නේ 9 වෙනි රෝ එකේදී. 9 වෙනි රෝ එකේදී ආයි අපිට මේ ට්විස්ට් එක තමයි කරන්න තියෙන්නේ. මේ 9 වෙනි එකේ මේ ට්විස්ට් එක තමයි කරන්න තියෙන්නේ. මේ විදිහට මෙහෙම ගිහිල්ලා මේක ඉවර වෙනකම්ම අඩු කරගෙන යන්න. මේක ඉවරට අඩු කරගෙන ගිහිල්ලා මම මේ ස්ටිච් 11 ඉතුරු වුණාට පස්සේ මම ආයි පෙන්නන්නම්. මම දිගින් දිගට පෙන්න එකේ තීරුමක් නැති නිසා. එක අඩු කරගෙන ගියා. ඔයගලන්ට පේනවා ඇති මේ ඇංගල් එක ස්ලෝප් එක මෙහෙම ගිහිල්ලා දැන් මෙතන තියෙනවා ස්ටිච් 12ක් ඉතුරු වෙලා. මම මේ 12 දැන් අඩු කරන්නේ නැහැ. මේ 12 මෙහෙමම අරන් යනවා උඩට. මගේ කේබල් ස්ටිච් එකත් කරගෙන උඩට යනවා මේ පැත්ත. මේක මට ඕනේ අඟල් 10ක්. මෙතන ඉඳන් අඟල් 10ක් වෙනකම් මම කේබල් ස්ටිච් මේ කරගෙන යනවා. ඒ කියන්නේ ඔයගලන්ට මතක ඇති මම මෙතන කිව්වා මෙතන කරේ ඉඳන් මේ ෂෝල්ඩර් එකට 10 ඉන්ච් තියෙන්න ඕනි කියලා. දැන් මෙතන තමයි මගේ නෙක් ලයින් එක. මෙතන ඉඳන් අඟල් 10ක් මම මේ ගොතාගෙන යනවා. මෙතන 12ක් තියෙනවා ස්ටිචස්. ඒ 12 උඩටම අරගෙන යනවා කේබල් එකත් එක්ක. ඊට පස්සේ මේ පැත්තේ සයිඩ් එකත් මම මේ විදිහටම මේ ටික මේ චුට්ට අඩු කරගෙන ගිහිල්ලා මේ ටිකත් අඟල් 10ක් වෙනකන් ගියාට පස්සේ මම ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්න part 2 එක මම මෙතනින් ඉවර කරනවා. එහෙනම් අපි ඊළඟ දවසේ part 3 එකත් එක්ක හම්බ වෙමු. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. See you. Bye bye.